ඉතින් ඔන්න අද සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔය කට්ටිය ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි ඔය කට්ටිය ගහන ෆොටෝස් වල ඔය කට්ටිය රිමූව් කරන්න ඔබ්ජෙක්ට් ඇති. ඒ කියන්නේ එක එක ඒවා ඔබ්ජෙක්ට් විදිහට තියෙනවා. ඉතින් අද මම මේ වීඩියෝ කියලා දෙන්නේ කොහොමද එන්නේ ඔබ්ජෙක්ට් හරියටම රිමූව් කරගන්න කියලා. එහෙනම් ඉතින් මතක් කරනවා මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාන්න කියලා. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔය කට්ටිය මේ විදිහට Play Store app එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔය කට්ටිය මෙතන උඩ ටයිප් කරගන්න ඕනේ AI retouch කියලා. ඉතින් ඔය කට්ටියට මම මේ විදිහට පේනවා ඇති ටයිප් කරගන්නවා. ඉතින් ඔය කට්ටියට මේ විදිහ ඇප් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ ඔය කට්ටිය ෆෝන් එකට මෙන්න මේ ඇප් එක ඔය කට්ටිය ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඔය කට්ටිය මේ විදිහට ඇප් එක ඕපන් කරගන්න. ඊට පස්සේ යාළුවනේ මේ විදිහට ලෝඩ් වෙනවා. ඉතින් යාළුවනේ මේ විදිහේ ඉන්ටර්ෆේස් එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එතන උඩින් තියෙනවා AI remove කියලා. ඉතින් මං පෙන්නාවේ. ඉතින් ඔය කට්ටිය මෙන්න මේ විදිහට ගැලරි එකට තමයි ඕපන් වෙන්නේ. ඊට පස්සේ යාළුවනේ ඔය කට්ටියට අවශ්‍ය ෆොටෝ එක මෙන්න මේ විදිහට තෝරගන්න ඕනේ. ඉතින් යාළුවනේ පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. ඔය කට්ටිය මේ ඇප් එකට එද්දි ඔය කට්ටියගේ ඩේටා පොඩ්ඩක් ඔන් කරන් තමයි එන්න ඕනේ. ඉතින් මං එහෙම කියන්නේ මේක රිමූව් කරද්දි මෙන්න මේ බැක්ග්‍රවුන්ඩ් එක ඉතින් පොඩ්ඩක් බ්ලර් වෙන ගතියක් එනවා. අන්න ඒ හින්දා ඔය කට්ටිය ඩේටා ඔන් කරගෙන තමයි මේ ඇප් එකට එන්න ඕනේ. ඉතින් යාළුවනේ ඔය කට්ටිය පල්ලෙහෙන් බලන් ඉන්නලා මෙතන අපිට පේනවා සයිස් කියලා අයිකන් එක. ඉතින් ඔය කට්ටිය ඒක උඩ ක්ලික් කරලා අන්න ඒ ඉර එහා පැත්තට ඇදගෙන ගිහුවම අපිට උඩින් පේනවා සර්කල් එක කුඩා වෙනවා වගේම විශාල වෙනවා. ඉතින් යාළුවනේ ඊට එහා පැත්තෙන් තියෙනවා ඔෆ්සෙට් කියලා අයිකන් එක. ඉතින් එතන තියෙන පල්ලෙහෙන් ඉර එහා පැත්තටයි මෙහා පැත්තටයි ඇදගෙන ගිහුවම උඩ තියෙන සර්කල් එක උඩටයි පල්ලෙහාට යනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔය කට්ටිය මේ විදිහට ඔය කට්ටිය සර්කල් එක අඩු වැඩි කරගන්න ඔය කට්ටිය සයිස් එක. ඊට පස්සේ යාළුවනේ ඔය කට්ටිය පික්චර් එකට අදාළ රිමූව් කරගන්න ඕන කොටස ඉරේස් කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ මම මේ විදිහට මට ඉරේස් කරගන්න ඕන කොටස මේ විදිහට ඉරේස් කරගන්නවා. ඉතින් යාළුවනේ මම මේ විදිහට බැක්ග්‍රවුන්ඩ් එක ඉරේස් කරගත්තට පස්සේ ඔය කට්ටියට පල්ලෙහාන් පේනවා ඇති රිමූව් කියලා අයිකන් එක. ඉතින් අන්න ඒක උඩ ඔය කට්ටිය ක්ලික් කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඔය කට්ටියට දැන් බලා ගන්න පුළුවන් අපේ බැක්ග්‍රවුන්ඩ් ෆොටෝ එකේ අන්න ඒ තිබ්බ කොළ ටික නැති වෙලා ලස්සනට ෆොටෝ එක හැදිලා තියෙනවා. ඉතින් ඔයාලට තව ටිකක් ෆොටෝ එක අඩුපාඩු තියෙනවා නම් ඔය කට්ටියට මෙන්න මේ විදිහට මකාගෙන රිමූව් කියන අයිකන් එක උඩ ක්ලික් කරගත්තාම ලස්සනට අපේ ෆොටෝ එක හැදෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු ඔය කට්ටිය මෙන්න මේ විදිහට ඉරේස් කරගත්ත ෆොටෝ එක ඔයාගේ ෆෝන් එකට හරියටම කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඔය කට්ටියට උඩින් බලා ගන්න පුළුවන් සේව් කියලා අයිකන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ඔය කට්ටිය ක්ලික් කරගන්න ඕනේ. ඉතින් ඔය කට්ටියට බලා ගන්න පුළුවන් අපේ ඉමේජ් එක මෙන්න මේ විදිහට අපේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඉතින් ඔය කට්ටිය මතක් කරන්න ඕනේ අපේ පල්ලෙහෙන් තියෙනවා ලෝගෝ එක එන්නේ ඇප් එකේ AI retouch කියන එකේ. ඉතින් ඔය කට්ටියට ඒක ක්‍රොප් කරලා තමා ගන්න වෙන්නේ. ඉතින් නෑ ඔයාට ඕනම ෆොටෝ එකක් මෙන්න මේ විදිහට බැක්ග්‍රවුන්ඩ් එක ඉරේස් කරලා ඔයාට ගන්න පුළුවන්. ඉතින් නෑ කොහොමද අද මං ගෙනන් වීඩියෝ එක? ඉතින් මතක් කරනවා ඔයාලගේ අදහස් පහළ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. එහෙනම් ඉතින් තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.